හොඳම මාකටිං මෙතඩ් එක මොකක්ද? හොඳ මේක. සුපිරි මේක මොකක්ද? word of mouth. ඒ කියන්නේ කටින් කට යන්නේ. ඒ කියන්නේ අර අතන හොඳයි. මෙතන හොඳයි. අර අරු හොඳයි. අතන්ට ඵලයන් නියමයි. මේ දැන් ඔයගොල්ලෝ මේ ළමයි එක්කන අය ඔයගොල්ලෝනේ අරු හොඳයි වරෙන් යන්න බලන්න. එහෙමනේ කිව්වේ. දැන් ඩොක්ටර්ස්ලා බලපන් ඔය බෙහෙත් දෙන්නේ. අපි ඩොක්ටර් ගහනද අපි වගේ පෝස්ටර් හැමතැනම ගහලා යනවා.